ඉතින් 9 10 11 ශ්‍රේණියේ දරුවෝ ටික අපේ විද්‍යාව ඉගෙන ගන්න හෝ ඉගෙන ගන්නේ නැති. ඉතින් කොහොමද නිවාඩුව? හොඳට ගෙවුණද? හැබැයි වාර විභාගේ තියෙනව නේද ළඟ ළඟම? ළඟ ළඟම වාර විභාගේ තියෙනවා. ඒකට ඔයා සූදානම් වෙන්න ඕනේ. හරි, අපි අහලා තියෙනවනේ. මැච් එකක් ගහන්න බෑ ප්‍රැක්ටිස් කරන්න නැතුව. ඉතින් අපි හරියටම වැඩේ ප්‍රැක්ටිස් කරන්න යන්නේ විද්‍යාවට අදාළව මේ වගේ. අපි ගාව තියෙනවා පේපර්ස් 12ක්. අපි පේපර්ස් 12 සාකච්ඡා කරනවා වාර විභාගයට කලින් 9 10 11 ශ්‍රේණි වලට අදාළව ප්‍රශ්නේ කියවනවා. ප්‍රශ්නෙට පිළිතුරු ලබා ගන්න විදිහ තියරි කොටස පොතෙන් බලලා අපි ලස්සනට මම ඒක පැහැදිලි කරනවා. ඊට පස්සේ තමයි අපි පිළිතුර ලබා ගන්නෙ. ඔයාට ඒ වගේ හරියට පැහැදිලි කරන ප්‍රශ්න පත්‍ර පන්තියත් එක්ක සහභාගි වෙන්න පල්ලෙහා තියෙන WhatsApp button එක ක්ලික් කරන්න. මම සඳුන් වික්‍රමනායක. එහෙනම් පේපර් ක්ලාස් එකේදී හම්බෙමු. මුළු ලංකාවටම නොමිලේ පැවැත්වෙන වැඩසටහනක් මේක. එහෙනම් ගිහින් එන්න. ආයුබෝවන්.